කියමනක් තියෙනවා දරුවන්ට ඉගෙන ගන්න ඕන නම් කතන්දර කියලා දෙන්න කියලා. වඩාත් හොඳින් ඉගෙන ගන්න ඕන නම් වඩාත් වැඩිපුර කතන්දර කියලා දෙන්න කියලා. කවිත් එහෙමයි. කවි කතන්දර කියන්නේ අත්දැකීම්. අත්දැකීම් තමයි මිනිස්සු නිර්මාණය කරන්නේ. සිංහල භාෂාව සහ සාහිත්‍යය. 6 සිට 11 වසර දක්වා. ගුරු නිවස අධ්‍යාපන ආයතනයේ ඉඳන් මම ඔබේ නිවසට එනවා. ඔබට ගුරු නිවස ආයතනයට එන්න පුළුවන්, ඔන්ලයින් එන්න පුළුවන්. ඒ දෙකම බැරි නම් ක්වොලිටි රෙකෝඩින් එකක් අපි දෙනවා. ඊට අමතරව අවුරුදු ගණනාවක් තිස්සේ කරන නොමිලේ රචනා පන්තියක් තියෙනවා. කවි, ඉතිහාස කතා, චරිත කතා, ජාතක කතා, ජන කතා, අපේ කතා, ඒ කතන්දරවල තියෙන චරිත ඇසුරෙන් ඔබත් එක්ක පරිස්සමට ඉදිරියට ඇවිදගෙන යන්න මම සූදානම්. ටික දවසකින් ඔබ ඔබේම කතන්දර නිර්මාණය කරාවි. ලස්සනට හිතාවි. ඒ කතන්දර ලස්සනට නිවැරදිව ලියන්න අක්ෂර, පද, වාක්‍ය එක්ක ව්‍යාකරණ හරියට අපි ඉගෙන ගමු. ඊට පස්සේ සිංහල භාෂාව සහ සාහිත්‍ය ඔබට අමාරු වෙන එකක් නෑ. දවසක නිර්මාණශීලීව හිතන, නිර්මාණශීලීව කතා කරන ගැඹුරක්, සංයමයක් වගේම සහකම්පනයක් තියෙන පරම්පරාවක් බිහි කිරීම වෙනුවෙන් වෙහෙස වෙමු. මේක කරන්නම ඕන වැඩක්. අපි ගිරාපෝතක පරම්පරාවේ රාමුවෙන් එළියට එමු. වැඩිපුර කතා කරලා, අඩුවෙන් ගෙදර වැඩ කරලා, වැඩිපුර සටහන් ලියන්නේ නැතුව සතුටින් ඉගෙන ගැනීමේ කලාව ප්‍රගුණ කරමු. මම රන්සි විමලරත්න.